e-shop application එකේ දාසේ වෙන වීඩියෝ එකේ තියෙන්නේ සෙලර්ගේ product view එක product processing එක වෙන්නේ කොහොමද කියන එක ගැන. ඒතර මෙතනදී තියෙනවා short product එක කොහොමද වෙන්නේ, processing එක වෙන්නේ කොහොමද කියන එක ගැන සහ pagination එක වෙන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. දැන් අපිට බලන්න පුළුවන් short එකේ අපිට තියෙනවා searching part එකක්, active time එක, quantity එක සහ condition එක. අපි මෙතනදී මම ඇඩ් කරලා තියෙන දෙකයි ගොඩක් ඇඩ් කරලා තියෙන වෙලාවකදී අපිට ඉක්මනට මේක සර්ච් එකක් කරගන්න අපේ තියෙන product ගැන විස්තර ගන්න ලෙසින් තමයි මේක තියෙන්නේ. එතකොට මෙතනදී අපිට සර්ච් එකක් දුන්නොත් Sony අපිට ගන්න පුළුවන්. මේක සෝට් කරාම Sony කියලා විතර Sony product එක විතරක් පෙන්නනවා. ඒ වගේම ෆෝන් කියලා විතරක් ගියොත් හොයාගන්න පුළුවන්. ඒ ෆෝන් එක විතරක් පෙන්නනවා. මේ විදිහට අපිට products ගොඩක් තිබ්බාම ඒකේ නම ගාලා ප්‍රෙස් කරන ගන්න ඕන. ඒ වගේම new to all කියලා දෙනවා. අපිට මේ දෙකම බලා ගන්න පුළුවන්. අතන උඩන්න තියෙන new to all new n එක අඩුයි ටිකක්. quantity එකේදී height low විදියට ගත්තොත් මේක මේ විදිහම තමයි තියෙන්නේ. ඒක බලන්න පුළුවන්. low to high දුන්නාම short කරලා මේ විදිහට මොකද මම ක්ලියර් කරන්න ඕන දෙකක් එකපාර ටික් කරලා වැඩ ගන්න. low to high දුන්නාම බලන්න පුළුවන් මේ දෙක මාරුනවා. දැන් Sony මේ ෆෝන් එකේ තියෙන quantity එක 0 ඉන්න තමයි brand new එක බලා ගන්න පුළුවන්. මේ විදිහට මේ ක්ලියර් brand new ටික මේ විදිහට කියනවා. ඒ වගේම මෙතන use ඒක දුන්නා බලා ගන්න පුළුවන්. අපි use මෙතන නැහැ. ඉතින් මේ process එක වෙන්නේ කොහොමද, මේ coding part එක ගහ මෙතන මේ දීලා තියෙන pagination එක වැඩ ගන්න කොහොමද කියලා බලන්න. මේ coding part එකට මේක බලන්න කොහොම මුලින්ම my product එකේ තේනගේ product එක add කරන එක බලා ගන්න පුළුවන්. මෙතන product එකේ add product එක තියෙනවා. ඒ වගේම මෙතනදී short එකේ designing ටික radio button ටික ටික් කරන ටික coding ටික මෙතනදී බලා ගන්න පුළුවන්. සහ මෙතනදී short එක clean shopping දෙක short එක clean එක බලා ගන්න පුළුවන්. on click එකක් දාලා අපි javascript පැත්තට අරගෙන තියෙනවා. javascript පැත්තේ මෙතන බලා ගන්න පුළුවන්. මේක short එක මෙන්න මේ විදිහට values ටික data ටික මේ පැත්තට අරන් තියෙනවා. මේ විදිහට ඒ ටික form data එකේ form data ටික show කරලා තියෙනවා. මෙතනදී අපි මේ data ටික sort process.php එකට අරන් තියෙනවා. මෙතනදී ඒ condition after ඒ අවශ්‍ය විදිහට මෙතනදී ඒ data ටික මෙතනදී මේ විදිහට post method එකකට තියාගෙන තියෙනවා. ඒ වගේම මේකේ තියෙන මේ database එකත් එක්ක connect කරලා තියෙනවා. අපි එතනදී select කරන දේ අනුව අවශ්‍ය details එක ගන්න විදිහට මෙතනදී process එක කරන ඕන coding ටික තමයි හදලා දීලා තියෙන්නේ. මෙතන තියෙන්නේ ඒ ටික මෙතනදී ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී database එකකින් connect කරලා මේ data අවශ්‍ය data අරන් තියෙනවා. ඒ වගේම pagination එකේදී result 6ක් විතරක් ඒක page එක පෙන්වන විදිහට මෙතන coding ටික කරගෙන තියෙනවා. ඒක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්.
කාට් එකේ ඩේටා ටික කාට් එකේ තියෙන ප්‍රොඩක්ට් වල ඩේටා ටික ගන්න එක විදිහත් ඉමේජස් ගන්න ටිකත් මෙතනදී තියෙනවා අප්ඩේට් කරන්න ඒ වගේම ඩිලීට් කරන ප්‍රොසෙස් එක මෙතනදී බලා ගන්න පුළුවන් මේකෙදී අපි ආයි JavaScript පැත්තට ගියොත් අපි බලා ගන්න පුළුවන් ක්ලියර් එක ක්ලියර් එක පුහාම අපිට දෙයක් නෙවෙයි වෙන්නේ ක්ලියර් බටන් එකේදී අපි පේජ් එක රීලෝඩ් වෙන එක තමයි හදලා තියෙන්නේ මෙතනදී බලන්න පුළුවන් අප්ඩේට් එක සහ ඩිලීට් එකත් තියෙනවා ඉතින් අපිට අප්ඩේට් කරන ප්‍රොසෙස් එක කරන්න පුළුවන් දියටත් ඒ වගේම මේ ප්‍රොඩක්ට් එකක් දැන්ට නැත්තම් අපි මේක ඩිලීට් කරන ප්‍රොසෙස් එක කරන්න පුළුවන් හම්බෙලා තියෙනවා මේකෙදී ඒ කෝඩින් ටිකත් මෙන්න මේ විදිහට තමයි වෙන්නේ ඉතින් සෙලර් කෙනෙක්ගේ ප්‍රොඩක්ට් එක view වෙන විදිහ සහ ඒක සෝට් කරගන්න විදිහ ප්‍රොඩක්ට් එක පේජ් එක පෙන්වන්න ඕන ප්‍රොඩක්ට් view එක කොහොමද සහ ටික කොහොමද වෙන්නේ කියන එක කෝඩ් ටික තමයි මේ තියෙන්නේ මේ විදිහට තමයි ඒක සෝට් කරලා තියෙන්නේ